हलो अम्मा मी दर्शी पुत्ता कुयनला पुता मी कर अम्मा कल बल मैं नि अर्जुन दर्शन कथा करना हेलो दर्शन अर्जुन मैं कहा पंको मंग आप कार नहीं था हम सारा तक नहीं है तब दवास देखो तुना कितना मंग हिंसा रेखो वेला बालनो इसने तो कितने बार इंदर्शन है मैं तो मीने तनम की बा मंगे ना होगा क्या उटा क्यों सब पंको मम्मी हितने दे उनका विश्वास करने दे बा मंदान नो मंग होए ना दे आधेरे में हम बे के लिए मंदान नो हम बे उबना माया वो तातर मंगे ना पेंडे पुलवा मटा ऐड किया न बे दर्शन है माँ तो इतने मोड़ किया नहीं मटा किया न दे अकने यार वैरेड दाग कर बो माँ पीली करनो मंगर एक्सीडेंट को न तेंट गिया इतने गिया हमारे तवा एक्सीडेंट का क्या अंत में मतक कुना अरे मतक कुना क्यों को देंगे तीन वो ऐंगे ती वैरेड नहीं है नहीं उन्नो आतेर लाल वाले दर्शन के तेरे बे आम कुछ चल दुखें दिन है इन्हें मम्मी ने उनका अम्मा बला गनी अर्जुन वेरी दौसा के अंदर से लमांग इक्मेंट है ना उम्मीद ने कहा माटे में ही इंदे बे बे इक्मेंट वाले हैं मैं तंग अम्मा तानी हूँ मैं मंग और तो कहाँ ना क्राटी इन्हें को टामा तानी नहीं थी अम्मा रे खाना कारों ने तो इंदे की पांग मैं इक्मेंट है ना बे कोई नहीं इंदे मंग इंदे में पड़ी टूरिस्ट होटल लेके उन्हारी पानी डालती है ना नोट 5524 कॉल कर दी पांग 2454 मुकाद होटल के नाम ऐ नमः हन्नी बुलाए ले मटे बाधा करने दे मंती है ना वाह चलियो लोगों का आना फिर टेलीफोन बिल कमाक ने हमारे बिल डाल दे भैया मना तो भैया ने अभी तक बैरी तो दवा करने माँग इतना नहीं पुलंग गई के वह देना देवी के लगे निकलने देवी ने वो आगे नाम देवी ने भी नहीं ने विशाखा यही नाम है डाकने वह क्या मैं तो दमान देवी ना होना एक थारी प्रश्न है ओना प्रश्न का पिलितु रखती है ना पिलितु रखता प्रश्न है कोई बेरी नहीं वा देवी वागे ना मन में आवे देवी वागे ना मन में देवी क्या ने मुखद के लगा के देवी क्या ने नामक ने अदबी से रात देवी की ना ने इना रात इंद्र मावे देवी ना हंस वागे ना बैंड मार रात क्या किलो आकम दानी टेलीफोन ने किंग के पक्कम बंग आहा गिना हिटी අනුගේ කතාව වලට හොංගන් දෙන්නේ කර නැහැ. අහගෙන හිටියේ නැහැ. ඒත් ඇහුණාට මොනවාද කරන්නේ? ඇහුන්නේ නැහැ වගේ ඉන්නපැයි. එහෙම ඉඳලා අපිට පුරුද්දක් නැහැ. පුරුදු වෙන්නත් එක ඉන්නකෝ. හිකාතකට මේක මෙහෙම සිද්ධ වෙච්ච එකත් හොඳයි. වැන්දට පස්සේ මෙහෙම දෙයක් වුණා නම් उलमादारीना खालबेले वेल लोगों ने कहा मत नहीं, खालबेले वेला मेरे प्रश्न विस्तार ने बैंड प्रिंट कराने दे पुरी निटेशन का आर्टिकल लेस दिकर पहनूं कौन दो? ची
මේමුණ වින්නේ නැහැ යද්ද උනේ ඉන්විටේෂන් කාඩ් එක බෙදලා තිබ්බනම් අපිට මැරෙන්න තමයි වෙන්නේ සාමාන්‍ය සිදුවීම් අස්වාභාවික සිදුවීම් මොනතරම් ලොකු සිද්ද වෙනවා අපිට ඒ වළක්වන්න බෑ අනිත් එක මිලින අපි දුවට මොකක්වත් අවලාද සිද්දුන්නේ නැන්නේ ඔයා මොනවද මේ කියන්නේ තවත් මොනවද आश्रय करना ඔයා කියන්නේ ඇක්සිඩන්ට් එකට ඉස්සෙල්ලා තුනස් කියලාද? සමහරකව මතක් වෙනකොට නම් මට එන්නේ තේරෙනවා. එයා මාව ආශ්‍රය කරන්න ඇත්තේ එයාගේ අම්මගේ හිත සන්තෝෂ කරන්න වෙන්න ඇති. ඔයින් ගිය ඇති. දැන් නේ අපිට මෙයා කියන්නේ. ඊයේ පෙරේද වෙනකම් මම නම් දර්ශනෙ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. අපි කල්පනා කරන්නේ අපේ ළමයා බේරුණ එක ගැන විතරයි. अरे सुमित्रा कोई तरह हित मार मनुष्य कौर के लिए मे मंगल ने केरुनते नोकेरुनते मुकुत ने को सिमियों नहीं नाद सिमियन अंकल दें ऑफ पहला आ इतने तो गिदर की लद्दन नहीं ना से हम ही नहीं यार क्या नहीं पुलाने माम पड़ा कथा कर रही की ना देख आ सिमियन दंड वाली उड़ने ओसे मामा वैद्य पतंगा ने उदी पहाड़ में දැන් මේ වෙලාවට වෙන මොනවත් වැඩක් නැද්ද? නෑ. ඔය සුද්ධ පවිත්‍ර වෙලා නාලා කාලා ටිකක් නිදා ගන්න එක තමයි තියෙන්නේ. හැමදාමත් එහෙමද? ඒක තමයි මගේ දිනචරියාව. සිමියන් බැඳලාද ළමයි එම? මොන පිස්සුද සර්? මම තවම තනි කඩේ. दिमापियां ඔළුවට කිසිම බරක් ඒකත් ඇත්ත තමයි අපි තමයි නිකම් මේ ඔළුවට බර දාගන්නේ මොනවා තිබ්බත් නැතත් විලාව අපුවම යන්න එපා නේද සර් මේක හරි ඒ උනාට තිය ලෙඩක් දුකක් හැදුනම රස්සාවක් කරගන්න බැරි වෙනවා එතකොට මොකක්ද ඇති වෙන තත්ත්වේ ඒකයි තින් එතකොට බලා ගන්න බැරි सर मट खता गली आ सिमियन क्यूवा ने तो उनका कलक के तल में पलाते कीला ओ और दो पनाह कटा वैदी मिसा काटूने सिमियन दानवा देना अगर मैं पोलबड़ पार याना कोटे तीन ना वैलमिट वांगू ओ मन दाना इतन इतने एक्सीडेंट का क्या उन्हा मातक द मोगाद इस सर एक्सीडेंट का क्या लाती नॉलेज थे ना
ඇක්සිඩන්ට් එකක් මට නම් මිච්ච නෑද කොච්චර කාලද මමත් හරියට දන්නේ නෑ එහෙම එකක් වෙලා තියනවාද පොඩ්ඩක් ඉන්නකෝ හුඟා කාලෙකට ඉස්සෙල්ලා නම් උතන පල්ලමට වාහනයක් පෙරළුණා මට මතකයි දැන් කොච්චර කාලද අවුරුදු 20කට 25කට විතර උඩද එතකොට හයිවෝ කෝට්ලේ මම වැඩ කරේ 20ක් 25 හොඳට මතක් කරලා බලන්න මොකක්ද ඇක්සිඩන්ට් එක කියලා මට මතකයි අපේ හෝටලේ නැවතිලා හිටිය මහත්තයෙක් ඒ මහත්තයාගේ දුවයි තව කවුද කෙනෙකුයි තමයි ඔය පෙරළුණු වාහනේ ඉඳලා තියෙන්නේ හරිම වාසනාවන්ත සිද්ධියක් මහත් දෙන්නම එතන දුවගේ කෑලි තමයි ගෙනහිල්ලා තියෙන්නේ ඒ කාලේ උතෙන්ට නමකුත් දාලා තිබුණා මොකද්ද ලවර්ස් බෙන්ට් කියලා හරියට සෙනග බලන්න ගියා මට නම් යන්න බැරි වුණා මාත් යන්නේ ඔය ඇක්සිඩන්ට් එක ගන්න නේද සර් සර් අයි සර් නෑ නෑ මොකක්වත් නෑ සර් රහන්නේ ඔය ඇක්සිඩන්ට් එක ගැනද ඒක තමයි මං ඇහුවේ ඇයි සර් ඔක ගැන හොයන්නේ මට විස්තර ටිකක් දැනගන්න ඕනලා තියෙනවා ඒ ගැන ඔය කියන මහත්තයා ඒ හෝටලේ නැවතිලා හිටියා කිව්වා නේද ඔව් මට හොඳට මතකයි සුමාන දෙකක් තුනක් විතර අපි හෝටලේ ඉන්නේ ඇති එයා කොයි පළාත කෙනෙක්ද මැඩල් සීම පැත්තේ ලක්ෂපතියෙක් වාතු ෆාම් වගේක් කිහිම තියෙනවා දුව හොයාගෙන ඇවිල්ලා තමයි මහත්තයා අපේ හෝටලේ නැවතිලා ඉඳලා තියෙන්නේ දරු කැක්කුමනේ සර් ඒ මහත්තයා දැන් ඉන්නවද දන්නේ නැහැ නේද කොහොමද දන්නේ මැඩල් සීම පැත්තට ගිහිල්ලා හොයලා බැලුවොත් ආරංචිය දැනගන්න පුළුවන් වෙයි මේ මහත්තයාගේ නම මට මතක නෑ සර් මම දන්නවා මොනවා එහෙනම් මේ ඔක්කොම දැනගෙන මේ මහත්තයා මගෙන් අහලා තියෙනවා නෑ සිමියන් කියනකොට මට මතක් වුණා ඒ කොහොමද මං හිතන්නේ මහත්තයා ඉපදිලා වන් නැතුව ඇති ඔය සිද්ධිය වෙනකොට මම ඉපදිලා නෑ තමයි මඩල් සීමට මෙහි ඉඳලා කොච්චර විතර දුරයිද හැතක්ම 25ක් විතර ඇති Thank you.
ඔව් සිතා කාමරේ හිටියා සිතා මට ලික ජේසුරියෝ හම්බුණා ටවුන් එකේ ඉතින් එයාගේ ෆාම් එකේ වැට් එකට ගොහනවලු මම හිතේ සිතක් ගැන කිව්වා ඇයි පප්පේ මේ සිතා ජොබ් එකක් කරන්න කැමති නම් ගිහලානේ මිස්ටර් ජේසුරියෝ හම්බෙන්න අනේ ලොකු දෙයක් මොනවා හරි හම්බ වෙනවා මම මිස්ටර් ජේසුරියෝ අඳුරන්නේ නැහැනේ මේ මෙතන වංගෝ පාස් වෙනකොට මාර වම්පැති තියෙන ලොකු බංගලෝ එක ආ මගේ ගිහිලා නැහැ මිස්ටර් විජේසූරිය හොඳ මනුස්සයෙක් මේ සුද්ධාවලිය තමයි වැඩ මොනවද දැන් කරන්න තියෙන්නේ ගිහාම දැනගන්න බැරිය මං කිව්වා හෙට උදේම යවන්නම් කියලා එහෙනම් අය හෙට උදේම යන්න මේ වියන කොටියක් හොඳට ඇඳගෙන යන්න ආයුබෝවන් මුසිනෝ දෙනාට මා දැන් මේ කතා කරන්නට යන්නේ टेलीव्यू टीवी की ना यूट्यूब चैनल है गैना टेलीव्यू की ना आयतने है गैना वो मेरे काले मुदा कार वाहला दिन आयतने इतन मैं आयतने निर्मात्र सुली रत्नायक महात्मा गैना मामा अमुतुएन ओबटे की वे तो नहें इतना श्रीलंका वे माध्य क्षेत्र टे पुरोगामी मेहवरा कर बुकने क माध्य क्षेत्र टे नवदेवल हनुन वादुन ये वागे माध्य क्षेत्र दिवन करान विशाल मेहवरा कर बुद्धले इतन एतुमा के नव पियवरा पीढ़ी हटर एतुमा कल्पना कर लती ना समाज जाला बेबड़ विद्य का संबंध दिन यही मूल पीवर विधि यदम निर्माण कर लतीनवा टेलीव्यू टीवी के यूट्यूब चैनल या मैं यूट्यूब चैनल हर यदम उत्साह करना मैं समाज जाल बेबड़ विधि मैं पारसर यु शिष्टत्व के पारसर या निर्माण करना यु कल्पना कर लतीनवा अध्यापनिक विनोदात्मक एवं गेम सामजीय यहापतक अतिक्रम सामत्न विविध विविध दे मे यूट्यूब चैनल हरह सामाजिक उदाहरण दिन मे सीर्म कारण समटत एक्का पुलवा टेलीव्यू टीवी के यूट्यूब चैनल सब्सक्राइब करो मगर सीरम दिन इलेनो मे चैनल सब्सक्राइब कर लेलीव्यू टीवी तक एक्तुन मोम सूर्य।